අද අපේ වීඩියෝ එකට සම්බන්ධ වුණ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අද අපි බලමු කොහොමද සරල වෙබ් පිටුවක් හදාගන්නේ කියලා. දැන් මම කියා දෙන්නම් ඕගොල්ලන්ට සරල වෙබ් පිටුවක් හදාගන්න ලේසිම ක්‍රමය. ඕගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ ඩෙස්ක්ටොප් එකට right click කරලා new යන්න. new ගියාට පස්සේ ඕගොල්ලන්ට පේනවා text document. අන්න ඒක ලබා දෙන්න. ඊට පස්සේ මෙන්න මේ ආකාරයට අපේ text document එක සෑදුනා. ඊට පස්සේ ඔයගොල්ලෝ මේකට right click කරලා ඔයගොල්ලෝ යන්න rename. ඔයගලන්ට මේ rename කෙනෙක් ගන්න පුළුවන්. මෙන්න මේ file name එකට double click කරලා ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න තියෙන්නේ මෙතන rename ගිහිල්ලා ඔයගොල්ලෝ මෙහෙම type කරන්න my first page .html එහෙම දාලා enter ලබා දෙන්න. මෙන්න මේක ගොඩක් දෙනෙක්ට එන ගැටලුවක්. සාමාන්‍යයෙන් ඕනම ෆයිල් එකක් ගොඩක් ෆයිල් ඒගොල්ලන්ගේ ෆයිල් නේම් එක දීලා ඩොට් එක තියලා ඊට පස්සේ අපිට කැමති එක්ස්ටෙන්ෂන් එකක් ලබා දුන්නට පස්සේ ඒ එක්ස්ටෙන්ෂන් එකට අදාළ ෆයිල් ටයිප් එක බවට ඒ ෆයිල් එක හැරෙනවා. ඔයගලන්ට මම උදාහරණයක් පෙන්නන්නම්. ඔයගලන්ට පේනවා මෙතන ෆොටෝ කියලා ඉමේජ් ෆයිල් එකක් තියෙනවා. මේ තියෙන්නේ ඒ ඉමේජ් එක. ඒකේ නම තමයි photo.jpg. හරි. දැන් අපි මේක එක්ස්ටෙන්ෂන් එක වෙනස් කරමු. photo.png එහෙම දාලා enter ලබා දෙන්න. හරි. ඔයගොල්ලෝ කලින් මේ ෆොටෝ එකේ name එක දැක්කේ photo.jpg. හරි. දැන් අපි මේකේ ෆයිල් එක්ස්ටෙන්ෂන් එක බලමු. දැන් ඔයගලන්ට පේනවා type of file png file .png. ඒකින් තේනවා ඔයගලන්ට මෙන්න මේ වගේ ෆයිල් එකක්. අපි ෆයිල් නේම් එක දීලා ඒකේ එක්ස්ටෙන්ෂන් එක දුන්නට පස්සේ ඒ අදාළ එක්ස්ටෙන්ෂන් එක අනුව ඒ ෆයිල් එක හැඩ ගැහෙනවා. සාමාන්‍යයෙන් මෙන්න මේක ටික දෙනෙක්ගේ එන්නේ නැහැ. ඒ වුණාට මේකේ document.txt කියලා තිබ්බ ෆයිල් එක අපි my first page.html දුන්නට පස්සේ ඒ html ෆයිල් එකක් ලෙස මේ ෆයිල් එක හැඩ ගැහුනේ නැහැ. මේක සාමාන්‍යයෙන් මෙන්න මේ අවස්ථාවවලදී එන දෝෂයක්. හරි. දැන් ඒක අපි හදාගමු. ඒක ගන්න තියෙන්නේ මේ ෆයිල් එක ඕපන් කරලා ඕගොල්ලෝ යන ෆයිල් ඊට පස්සේ යන save as. ඊට පස්සේ ඔයගලන්ට පේනවා save as type. ඒක දෙන්න ඔයගොල්ලෝ all files. ඊට පස්සේ ඔයගොල්ලෝ all files දීලා මෙතන තියෙන save ලබා දෙන්න. save ලබා දුන්නාට පස්සේ මේ වගේ මැසේජ් එකක් එනවා. ඔයගොල්ලෝ yes දෙන්න. හරි. දැන් අපි මේක close කරමු. දැන් ඔයගලන්ට පේනවා මේක Google Chrome එකේ තියෙන ෆයිල් එකක් බවට පත් වෙලා. ඒ කියන්නේ දැන් මේ my first page කියන ෆයිල් එක ඇත්ත වශයෙන්ම දැන් වෙබ් page එකක්. ඒක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මේක double click කරලා open කරන්න. මෙන්න මේක Google Chrome web browser open වුණ වෙබ් page එකක් වගේ ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඔයගලන්ට දැන් පේනවා ඇති මෙතන my first page.html. දැන් මේ ෆයිල් එකේ එක්ස්ටෙන්ෂන් එක .html බවට පත් වුණා. ඒක ඔයගලන්ට තවදුරටත් තහවුරු කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ this pc යන්න. this pc ගිහිල්ලා මෙතන view කියන tab එකක් තියෙනවා. අන්න ඒකට යන්න. ඒකට ගියාට පස්සේ file name extensions කියන එකක් තියෙයි. අන්න ඒකට okay ලබා දෙන්න. දැන් ඔයගලන්ට මේ file name එකේ extension එක පේනවා. ඔයගලන්ට මම කලින් වීඩියෝ දෙකකින් කියලා ඇති. අපි වෙබ්සයිට් එකක් හදන්න ඕන නම් අපිට දේවල් දෙකක් අත්‍යවශ්‍ය වෙනවා. එකක් තමයි text editor එක. දෙවෙනි එක තමයි web browser එක. දැන් අපි ගාව web browser එකක් නම් තියෙනවා. තවදුරටත් අඩුයි අපට text editor එක.
හරි. දැන් ඔයගොල්ලන්ගේ Windows operating system එකේ text editor එකක් තියෙනවා. ඒකට ඔයගොල්ලෝ කරන්න ඕනේ මේ තියෙන ෆයිල් එක උඩ right click කරලා open with ලබා දෙන්න. open with ලබා දුන්නට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙතන Notepad කියන එකක්. අන්න ඒකට යන්න. එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ගේ HTML ෆයිල් එක Notepad එකක් විදියට open වෙනවා. ඔයගොල්ලොත් මෙන්න මේ වගේ ඔයගොල්ලන්ගේ text editor එක සහ ඔයගොල්ලන්ගේ web browser එක screen එකේ කොටස් දෙකකට බෙදාගෙන වැඩ කරන්න. දැන් ඔයගොල්ලන්ට මෙන්න මේකේ මුකුත් නැති හින්දා තමයි මෙතන ඔයගොල්ලන්ගේ හිස්ව තියෙන්නේ. හරි. දැන් අපි මෙතන මොකක්යි type කරමු. හරි. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති my page කියන වචනය මම type කරා. දැන් අපි කරන්න ඕනේ මෙන්න මේ type කරපු එක අපේ text editor එකේ save කරගන්න ඕනේ. ඒකට කරන්න තියෙන්නේ ඔයගොල්ලෝ file ගිහිල්ලා save ලබා දෙන්න. save ලබා දුන්නට පස්සේ ඔයගොල්ලෝ ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙතන තියෙන web browser එකට ගිහිල්ලා මෙතන තියෙන refresh button එක ලබා දෙන්න. ඒකෙන් වෙන්නේ ඔයගොල්ලන්ගේ සැදු page එක නැවත load වීමයි. හරි. දැන් ඔයගොල්ලන්ට පේනවා අපි මේ type කරපු වචනය මෙන්න මෙතන type වුණා. ඔයගොල්ලන්ට පේන නිසා මම මේක zoom කරගත්තා. හරි. දැන් අපි තව වචනයක් ගහමු. මම දැන් web page කියන වචනය type කරා. දැන් කලින් කිව්ව පරිදිම save ලබා දෙන්න. save ලබා දුන්නට පස්සේ මෙතන තියෙන refresh button එක ලබා දෙන්න. ඔයගොල්ලන්ට පේන විදිහටම මෙන්න මේ වචනය මේ විදිහටම type වුණා. හරි. දැන් අපි මෙතන enter එකක් ලබා දෙමු. හරි. ඊට පස්සේ ඔයගොල්ලෝ save ලබා දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන refresh ලබා දෙන්න. හරි. දැන් ඔයගොල්ලන්ට පේනවා අපි මෙතන my page කියලා type කරාට පස්සේ අපි enter button එක දීලා ඊළඟ රූලේ web page කියන එක type කරා. ඒ වුණාට මේක save කරලා මෙතන refresh ලබා දුන්නට මෙතන my page වලට පල්ලෙහා web page කියන එක type උන්නේ. ඊට හේතුව තමයි මේ HTML භාෂාවත් අපි command දෙන්න ඕනේ ඒගොල්ලන්ගෙන් වැඩේ කරව ගන්න. හරි. දැන් මම මේ කිව් එක තව උදාහරණයකින් අපි සනාථ කරගමු. ඔන්න මම ස්පේස් ටිකක් තිබ්බා. ස්පේස් ටික තියලා අපි කියනවා අපේ YouTube channel එකේ නම type කරමු. හරි. ඊට පස්සේ මම මේකත් save දානවා. හරි. ඔයගොල්ලන්ට පේනවා මෙතන save එකට shortcut එකක් තියෙයි. control එක S ලබා දෙන්න. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට පුළුවන් මේ ෆයිල් එක save වෙලාද නැද්ද කියලා බලා ගන්න. මෙන්න මෙතන තියෙයි star mark එක. අන්නේ mark එක තියෙන්නේ ඔයගොල්ලන්ගේ ෆයිල් එක තවදුරටත් save නැහැ. දැන් අපි control සහ S දීලා මේ ෆයිල් එක save කරගමු. දැන් ඔයගොල්ලෝ දකින්න ඇති මෙතන තියෙන star mark එක අයින් වුණා. දැන් අපි කිව්වා මෙතන save දීලා මෙතන අපි refresh කරන්න ඕනේ කියලා. දැන් අපි refresh කරලා බලමු. දැනුත් ඔයගොල්ලෝ දකින්න ඇති අපි මෙතෙන්ද කිව්වා web page කියන එකට space එකක් තියලා type වෙන්න හදන්නේ කියලා. නමුත් ඒගොල්ලෝ ඒව කරේ නැහැ. දැන් ඔයගොල්ලන්ට මනාව පැහැදිලි වෙනවා මේ HTML භාෂාවත් අපි command දෙදී coding කරන්න ඕනේ කියලා.
දැන් අපි අපේ ගේමට යන්. හරි මම මේ ඔක්කොම ඩිලීට් කරගන්නවා. ඔයගලන්ට පුළුවන් මේ ඔක්කොම සිලෙක්ට් කරගන්න කන්ට්‍රෝල් එක ඒ ලබා දෙන්න. දැන් අපි මේකත් සේව් කරගමු. සේව් කරලා මෙතන රිෆ්‍රෙෂ් ලබා දුන්නා. දැන් අපි කතා කරමු HTML ෆයිල් එකක ෆෝමැට් එක. මම මේ දැන් ටයිප් කරන ඒවා ඔයගොල්ලෝ එච්චරට හිතන්න එපා. ඔයගොල්ලෝ හොඳට බලන් ඉන්න. දැන් මේ මම ටයිප් කරේ HTML ලේඛනයක ෆෝමැට් එක. ඒ කියන්නේ ආකෘතිය ව්‍යුහය. දැන් අපි මේ එකින් එක කතා කරමු. හරි මෙන්න මේවට කියන්නේ ටැග් කියලා. ඒ කියන්නේ උසුලන. ඔයගොල්ලෝ chat මේව ගැන හිතන්න එපා. අපි ඉස්සරහට මේ වෙකින් එක කතා කරනවා. ඔයගලන්ට පේනවා මෙන්න මෙතන head කියන වචන දෙකක්. මෙන්න මේක තමයි අපේ වෙබ් පේජ් එකේ හිස කොටස. පස්සේ ඔයගලන්ට පේනවා මෙන්න මෙතන body කියන වචන දෙකක්. මෙන්න මේක තමයි අපේ වෙබ් පේජ් එකේ ඇඟ කොටස. මේක හිස කොටස, මේක ඇඟ කොටස. සාමාන්‍ය මිනිහෙක් වුණත් හැදලා තියෙන්නේ හිස කොටස සහ ඇඟ කොටස මගින්. ඒ වගේම තමයි මේ වෙබ් පේජ් එකත් හැදලා තියෙන්නේ හිස කොටසක් මගින් සහ ඇඟ කොටසක් මගින්. අන්නේ හිස කොටසේ සහ ඇඟ කොටසේ සීමාවක් දක්වන්න තමයි මෙතන HTML කියලා වචන දෙකක් ටයිප් කරේ. ඒ වගේම තමයි මේක ඔයගොල්ලෝ ඉච්චට හිතන්න එපා. දැන් කාලේ මේ HTML වලටත් version එකක් තියෙනවා. ඒ කියන්නේ සංස්කරණයක්. දැන් කාලේ පාවිච්චි වෙන්නේ සියලුම වෙබ් පේජ් ඩෙවලොප්මන්ට් කරන්නේ HTML5 කියන සංස්කරණය. ඒ නිසා මේ ෆයිල් එක HTML ෆයිල් එකට අනුකූලව අපි හදනවා කියලා ඔප්පු කරන්න. අනිත් අයට පෙන්වන්න. නැත්තම් මේ කෝඩින් එක දකින්න අයට පෙන්වන්න අපි කරන්නේ මෙන්න මෙතන උඩින්ම අපි ටයිප් කරනවා doc type HTML කියලා. සාමාන්‍යයෙන් පොදුවේ HTML ලේඛනයක ෆෝමැට් එක තමයි මූලික ආකෘතිය තමයි මෙන්න මේක. හරි දැන් අපි මේකත් සේව් කරමු. සේව් කරලා ඔයගොල්ලෝ මෙතන රිෆ්‍රෙෂ් බටන් එක ලබා දෙන්න. ඔයගොල්ලෝ දැක්ක මෙතන රිෆ්‍රෙෂ් බටන් එක ලබා දුන්නාත් කිසිදු වෙනසක් උනේ නැහැ. ඒ කියන්නේ මෙන්න මේ පද ටික HTML භාෂාවටම අයිති පද ටික. සාමාන්‍යයෙන් අපට ඕනෙවට පාවට මෙන්න මේ පද භාවිත කරන්න බෑ. අන්න ඒ පද වලට අපි කියනවා පොදුවේ ටැග් එකක් කියලා. මෙන්න මේ ටැග් එකෙන් තමයි TAG කියන ටැග් එකෙන් තමයි HTML භාෂාවේ සියලුම උපදෙස් ලබා දෙන්නේ. සාමාන්‍යයෙන් අපි භාවිත කරන්නේ මෙන්න මේ හිස කොටස, head කොටස අපේ මේ වෙබ් පේජ් එක ලස්සන කරගන්න. ඒ වගේම තමයි මෙන්න මේ body කොටස භාවිත කරන්නේ අපේ මේ HTML ලේඛනයක අඩංගු තොරතුරු content හඳව ගන්න. ඒ කියන්නේ text image file වගේ content හඳව ගන්න තමයි මෙන්න මේ body කොටස භාවිත කරන්නේ. හරි දැන් මේ කිව්ව කාරණාව මම ඔයගලන්ට පැහැදිලි කර දෙන්නම්. ඔයගොල්ලෝ මේ ටැග් ගැන වැඩි හිතන්න එපා. මම මේ ටැග් එකින් එක ඔයගලන්ට සවිස්තරාත්මකව විග්‍රහ කරනවා. හරි මම දැන් කිව්වා මේ හෙඩ් එක තියෙන්නේ අපේ මේ වෙබ් පේජ් එක ලස්සන කරගන්න. සාමාන්‍යයෙන් අපි මේ වෙබ් පේජ් එක සේව් කරලා තියෙන්නේ my first page. ඒ වගේම තමයි මෙතනත් ඒකම ඇවිල්ලා තියෙනවා my first page.
සාමාන්‍යයෙන් මෙහෙම තිබ්බම කැතයි. දැන් අපට මෙන්න මේ HTML ලේඛනය එඩිට් කරලා ඒ කියන්නේ මේක වෙනස් කරලා මෙන්න මේ උඩ තියෙන නම වෙනස් කරගන්න පුළුවන්. මෙන්න මේ උඩ තියෙන නමට අපි කියන්නේ වෙබ් පේජ් එකේ ටයිටල් එක. ඒ කියන්නේ වෙබ් පිටුවේ මාතෘකාව. අපි මේ මාතෘකාව වෙනස් කරන නිසා ටයිටල් එක වෙනස් කරන නිසා අපි මෙතනටත් මෙන්න මේ ටැග් එක මේ වචනය යූස් කරන්නේ ටයිටල් කියලා. දැන් අපි මෙතන TITLE කියලා ගහමු. ටයිටල් ගහලා ඔයගලන්ට කැමති නමක් මේකට ලබා දෙන්න. අපි ලබා දෙමු අපේ YouTube channel එකේ නම. හරි. දැන් අපි මේක save කරමු. හරි. දැන් අපි මේකත් refresh දාලා බලමු. හරි. දැන් ඔයගලන්ට පේනවා මෙතන නම තියෙන්නේ SL tutorial show. එහෙම දාලා අමුතු වචන අර head body HTML කියලා වගේ වචන ටික මෙන්න මේ page එකේ title එක වශයෙන් අපට පේනවා. දැන් ඔයගොල්ලෝ හිතනවා ඇති මම මේ title කියන වචනේ දැම්මා අපේ නමක් දැම්මා. ඇයි මේක හරියට title එක විදිහට save උනේ නැත්තේ? ඊට හේතුව තමයි මෙන්න මේ tag වලට ලොකු කතන්දරයක් තියෙනවා. දැන් අපි මේ කතන්දරේ කෙටියෙන් මෙහෙම විස්තර කරමු. අපිට සාමාන්‍යයෙන් tag වර්ග කොටස් තුනකට බෙදන්න පුළුවන්. ඔයගලන්ට මම මෙන්න මේ වගේ උදාහරණයක් වශයෙන් පැහැදිලි කරන්නම්. හරි. දැන් ඔයගලන්ට පේනවා මම මෙතන tag තුනක් type කරා. ඔයගොල්ලෝ මේව ගැන එච්චර හිතන්න එපා. අපි ඉදිරියේදී සවිස්තරාත්මකව පැහැදිලි කරනවා. මේක තමයි body tag එක. ඒ කියන්නේ අපේ මේ වෙබ් page එකේ body කොටස ආරම්භ කරන tag එක. මේක තමයි අපේ වෙබ් page එකේ body කොටස close කරන tag එක. මේක තමයි break. ඒ කියන්නේ ඊළඟ රූලක් කඩන්න නම් අපට මෙන්න මේ tag එක පාවිච්චි කරන්න පුළුවන්. මේකට අපි කියනවා opening tag එක. ඒ කියන්නේ ආරම්භක tag එකක්. මේකට අපි කියනවා closing tag එක. ඒ වගේම තමයි මෙන්න මේ tag එකට අපි විශේෂ නමක් දෙනවා. ඊට හේතුව තමයි මෙන්න මේ tag එකෙන් එක් command එක start කිරීම සහ අවසන් කිරීම දෙකම සිදුවෙන නිසා අපි කියනවා self closing tag. I quoting self closing tag. හරි. දැන් ඔයගලන්ට පේනවා අපි මේ body එකට සහ මේ body එක close කරපු tag වලට අපි කියන්නේ opening සහ closing tags. අපි මේ BR වගේ tag වලට අපි කියන්නේ self closing tag. අද අපි කතා කරේ සරල වෙබ් page එකක් අදන්න සහ ඒ වගේම තමයි HTML document එක මූලික format එක සහ අපි මේ tag වර්ග ගැන කතා කරා. අපි මේ වැඩේ හිමින් හිමීට කරන් යමු. මම මේ note එක Google Drive එකට දාන්නම්. ඔයගලන්ට හැමදාම දෙන්නේ මං එකම Google Drive link එක. ඒ නිසා ඔයගලන්ටත් බලන්නත් ලේසි. අනිවාර්යයෙන්ම අද පාඩමේ ඔයගලන්ට නොතේරුණු දේ තියෙනම් අනිවාර්යයෙන්ම පහළ comment section එකෙන් දාන්න. සාමාන්‍යයෙන් අපි මේ වගේ lesson එකක් සතියට දෙවතාවක් කරන්න බානවා. අනිවාර්යයෙන්ම සතියට එක වතාවක් කරනවා. අපි මේම හිමින් HTML ඉගෙන ගමු. සාමාන්‍ය මූලික ටික ඉගෙන ගත්තට පස්සේ අනිත් ඒවා ඉක්මනට ඉවර කරන්න පුළුවන්. එහෙනම් අද පාඩමට සම්බන්ධ වුණ ඔබට ස්තුතියි. සුබ දවසක් වේවා.